කොතනින්ද පටන් ගන්නෙ මේවට විරුද්ධව කොල්ලෝ කට ඇරි ඇරි අද නෙවෙයිනේ. දින හය හතයි යන්නේ උඹලාම අහනව ඇයි ඕකම වවන් කන්නේ. යුනිවර්සිටි සබරගමුව සල්ලි දුන්නේ මචං අම්මා උකස් කරලා මුදුව. හොඳ මිනිහෙක් වෙන හීනෙට නතුව යන්න ඇති දහසක් බලාපොරොත්තු ඇතුව. දින එක දෙක ගෙවෙනකොට ඇතුලේ සතියක්. හිරගේ හොඳයි හුත්කොමෙ නිරයක්. තනියම ගමන නෑ උනේ වදයක්. පාඩුවේ ඉන්නකොට කිව්වේ අලයක්. දෙටු පිටු මල ඇහැරුණා බින්දෙන්. ඒකට පලිය ගන්නේ පොඩි උන්ගෙන්. එක දෙක වෙද්දි රෑ කළුව මැද්දෙන්. අත පය හිරිය අරගන්නේ සද්දෙන්. ගති කියන් ඉන්නේ අපි හැමෝම එක පවුලක්. හැබැයි එද්දි උත්තමයක් ඔළුව නමාගෙන වරුව බෝඩි මකට ෂෝට් නැතුව අතින් අත ඕනේ සිවුරක්. කොහමද බං මූණ දෙන්නේ කරාම කොල්ලෙක් නිරුවා කොල්ල මැරුණ නෙවෙයි උඹලා මරා ගත්ත හැත් කරයක්. මෙලොව නැතත් පරලොව නම් ෂුවර් තොපිට විඳවිලක්. නවක වදය කොහොම කරත් සමාජයට විකාරයක්. මේක පේලි 24ක සාපය පිරිලියවිල්ල..